බුදුරජාණන් වහන්සේගේ අවසාන කාලේ නිරතුරු ඇහුණු අවවාදේ පරිපක්කෝ වයෝ මයිහං, මහණෙනි මං දැන් ගොඩාක් වයසට ගියපු කෙනෙක්. පරිත්තං මම ජීවිතං, මහණෙනි මම තව වැඩ ඉන්නේ ටික කලයි. පහාය වෝ ගමිස්සාමි, මහණෙනි මං නුඹව හැර දමා යනවා. කතං මේ සරණ මත්තනෝ, හැබැයි මම නම් මට සරණක් පිහිටක් හදාගත්තා. අප්පමත්තෝ සතිමන්තෝ, මහණෙනි නුඹලා අප්‍රමාදී විය යුතුමයි. සිහියෙන් ගත කළ යුතුමයි. සුසීලා හෝත භික්ඛවෝ, මහණෙනි සිල්වත් වෙන්න. සුසමාහිත සංකප්පෝ, තමන්ගේ හිතේ පිවිතුරු සංකල්ප පවත්වන්න. සචිත්ත මනුරක්ඛත, තමන්ගේ හිත ධර්මයෙන් රැකගන්න. ශාස්තෘන් වහන්සේ ධර්ම දායාදේ දීලා පිරිනිවෙන්න ලං වෙනකොට නිතර නිතර කරපු අවවාදේ ධර්මයෙන් තමන්ගේ හිත රැකගන්න.